ඉතින් කොහොමද අපි හැමදාම වගේ ටෙක් ගුරුතුලින් කතා කරේ ගැජට්ස් එහෙම නැත්නම් ස්මාර්ට් ෆෝන්ස් කම්පියුටර්ස් ලැප්ටොප්ස් ගැන හැබැයි අද අපි කතා කරන්නේ ටිකක් වෙනස් දෙයක් ගැන අද අපි කතා කරන්නේ vehicle එකක් ගැන හැබැයි මේ vehicle එක එසේමසේ vehicle එකක් නන් නෙවෙයි ඒක ඉලෙක්ට්‍රොනික vehicle එකක් निशान लीफ की न वाने अभी लंकावट गेन्नुवे लोके अभी बेलुवाम अनित मॉडल्स पेट्रोल कार डीजल कार हाइब्रिड कार्स इन काले निशान लीफ अविला फुल इलेक्ट्रिक कार का कीला जनगण अभी लंकावट गेन्नुवे इतिंग एक गेंड एक हेतु तमाय लोके विनाश वेनवा कीला एम कंपनी एम एक टोयोटा निशान बी एम डब्ल्यू बेंज जापान कंपनी यूरोपियन कंपनी ओनम कंपनी का दंग अलते निष्पादनीकर पटांगर तीनवा इलेक्ट्रिक वाहन एमिशन लोके गुडा देवल विनाशीला तीन सामान्य लिडर रोग वाली विनाशीला तीन एक कैंसर डायबिटिक इवागेम हार्ट अटैक इवागे गुडा देवल अदिल तीन लिड पैते बेलव इवागेम ओजोन के पैते बेलव अभी स्टैटिक स्टिकार बेलव गुडा कपे मे सुनामी पवा अमदेम एंड ग्लोबल वार्मिंग एंड हेतु तम एमिशन एक थिंक एमिशन अति ग्रीन वेहिकल खदन रोने की ऊमन आवटतम इगोला मे वाहन वाल अदा थिंक अपिटा तूमन तीम लंकावट इंट्रड्यूस कर लंकावे अभी अपे जनरेशन वितरने ईलंग जनरेशन नति विनवा कीने पोड कितल बड़ला अभी इलेक्ट्रिक वाहन गेन पटंगे इलेक्ट्रिक वाहन बड़ी आप लोग प्रॉफिट कापो अदनवा एक अभी स्पेंड करना मनी नॉर्मल कार स्पेंड करना गान आप रिटर्न गांड बै अब इलेक्ट्रिक कार पावच करना की अभी सेविंग पेतकटी सामान्य बेलो तो अभी इलेक्ट्रिक कार गेदर फ्रीली चार्ज कर गंडपुला सोलर पैनल फिक्स करला ग्रेड करंट के दूर तो अभी किसी में कॉस्ट आने तो चार्ज कर गंडपुला सर्विस कॉस्ट कीले एन मे कारकट इतकोट अभी सेविंग पत्ते बलो अभी विन कारकट पेट्रोल वर्ल्ट वीधंकर गान संपूर्ण इतर विनवा इतर विनवा कील की आने अभी अवृद्ध पाकट गो लक्ष तीसायक प्रमाण कपी गांग बेलव एक इतर विनवा थिंग एक इतर विनवा कील की आने सामान्य कारक अवृद्ध पाक पावचला एक डिस्ट्रॉय कर लेमोतार प्रश्न मगोद अभी सेव कर लीन अमौंटे का पेट्रोल वर्ल्ट वीधंकर अमौंटे का सेवेने एक एकात कि बेलव अभी एक कार का तीन इतकोटा और पाक गील मे कार पावचर हेतु कंपनी वारंटी दील तीन निशान लीफ कीन वर्गेट दील तीन और दायक वारंटी एक अभी और तुनक वारंटी दिनवा और दायक वारंटी दिनवा थिंग और दायक वारंटी का कंपनिया दिनवा कील की आने निशान कीन कंपनी दिनवा कील की आने गोलांगे वाहन अभी दिन गुडा पावच करना एक कालम निशान वाहन जपनीस वाहन गुडा पावच करना एक अवृद्ध दायक अभी नवतन विधियटन भी अभी पावच करना एक दिघटम अभी अवृद्ध विस्सा पावच करना थिंग एवागे मे वाहन तपी बलापुर एवागेम पावच वेड इडती ना मे का कस्टमर्सला गुडा दिन मे कारक गंड गुडा कमती अविल गेतु अविल पेट्रोल कीन अविल पकट की एमदाम साली तीयागने प्रश्न तीन मे कारक मे कारक चार्ज करवा पास किलोमीटर एक सीपन अंदर सिटी रन उम्मीद मे कारक
අපි ඉස්සරහට charging station ගැන plan කරනවා. එතකොට තමයි පොඩක් කියන්නේ spend කරන්න වෙන්නේ. ඒ වුණාටත් අපි plan කරනවා ගොඩක් අඩුවට petrol එකට වඩා සෑහෙන අඩුවෙන් මේ cars හදලා තින්නේ හේතුවෙන් තමයි. petrol car එකක් දුවන්නේ ගානට වඩා කොච්චර save කරන්න පුළුවන්ද කියලා බලලා තමයි මේ cars හදලා තින්නේ. මේ කාර් එකේ engine side එක ගත්තොත් පෙට්‍රල් කාර් එකක් එන්ජින් එකක් හදන්න යන ඩීසල් කාර් එකක් ඩීසල් එන්ජින් එකක් හදන්න යන වීදම සෑහෙන වැඩි. ඉතින් මේ කාර් එකේ ඒ කාලේ දැන් අපි දැන් කාලේ කම්පියුටර් චිප්ස් මාරු කරනවා වගේ අපිට පුළුවන් මේ කාර් එකේ බැටරි එක මාරු කරන්න, ඒ වගේම මෝටරේ මාරු කරන්න, ඒ වගේ ඉන්වර්ටර්ස් වලින් මොනාරි ප්‍රශ්න තියෙනවද ඒව මාරු කරන්න. හරි ඊසි සිස්ටම් එකක් ඒගොල්ලන් දීලා තියෙනවා ජපනීස්ලා. ඉතින් අපි දැන් ඉස්සරහට අපි දැන් මේකට ටෙක්නිකල් සයිඩ් එකේ බලන්න ගියොත් අපිට ලොකු ගැටලුවක් නැහැ. අපිට ඊසිලි ඕනම රිපෙයාර් එකක් කරගන්න පුළුවන් විදියට තමයි ඒගොල්ලන් මේ වාහන හදලා තියෙන්නේ. සාමාන්‍යයෙන් ඒ වගේම මෝටරයක් සර්විස් කරන්න යන වීදම ගොඩක් අඩුයි ඉන්ජින් එකට වඩා. ඉතින් වීදමිනුත් සෑන්ඩ් ප්‍රමාණයක් අඩු වෙන්න තමයි ඒගොල්ලන් හදලා තියෙන්නේ. ඒ වගේම මේ කාර් එකේ අපි ගත්තොත් මේ කාර් එකේ නෝමල් කාර් එකට වඩා සර්විස් එක කෝස්ට් එක අඩු වෙනවා කියලා කියන්නේ දැන් වෙන කාර් එකක් ගත්තාම ඉන්ජින් ভাইබ්‍රේෂන් එකක් තියෙනවා. ඩීසල් කාර් එකට හරි පෙට්‍රල් කාර් එකට හරි ভাইබ්‍රේෂන් එකක් තියෙනවා. ඒකට මවුන්ට්ස් තියෙනවා. ඉතින් මේ මවුන්ට්ස් ගෙවෙනවා ඉන්ජින් එකක් හීට් වෙනවා අනිත් එක. ඉතින් මවුන්ට්ස් ගෙවෙන එකයි ඉන්ජින් හීට් වෙන එකයි නිතරම වෙන දෙයක් සාමාන්‍ය පෙට්‍රල් කාර් එකේ හෝ හයිබ්‍රිඩ් කාර් එකේ දෙන්න ඉඩ තියෙනවා. ඉන්ජින් එකක් හීට් වෙන ඉඳලා දැන් මේ කාර් එකේ ඉන්ජින් එකක් එච්චර හීට් වෙන්නේ නැහැ. يعني සාමාන්‍ය පොඩි හීට් එකක් එන ඒකේ මොකුත් ප්‍රශ්නයක් ඇති වෙන්නේ නැහැ. ඉතින් අර හීට් එකේ හින්දා සාමාන්‍ය සස්පෙන්ෂන් වලට යනකොට හීට් එක සස්පෙන්ෂන් එහෙම ටග් ගාලා ඒ කියන්නේ බයින්ඩෙඩ තියෙන ටික දවසකින් සස්පෙන්ෂන්ස් ඔක්කොම යනවා. ඉතින් මේ කාර් එකේ ඒක නැහැ. අනිත් ඒ ভাইබ්‍රේෂන් නැති හින්දා මවුන්ට්ස් ප්ලේසින් යන්නේ නැහැ. ඉතින් තව දෙයක් තමයි මේ ඉන්ජින් කාර් එකත් එක්ක තියෙන ගැටලුව බලන්න ගියොත් ඉන්ජින් කාර් එකේ තියෙන ඉන්ජින් ඔයිල් එක මේ කාර් එකේ ඉන්ජින් ඔයිල් එකක් නැහැ. ඉතින් ඔයිල් කියන එක තියෙන්නේ බ්‍රේකින් සිස්ටම් එකට විතරයි තියෙන්නේ. ඒකෙන් අපිට බ්‍රේකින් වලට අපි හැමතිස්සෙම ඔයිල් දාන්න ඔටෝ ගිය බොක්ස් වලට ඔයිල් එකක් තියෙනවා. ඒ ඔයිල් එක 50,000 කිලෝමීටර්ස් වලට සරයා තමයි මාරු කරන්න තියෙන්නේ. ඒකත් ඉතින් නෝමල් ඔටෝ ගිය බොක්ස් නෝමල් 15,000 වලින් මාරු කරන්න කාර් වගේ නෙවෙයි. ඉතින් ඒ පැත්තේ බලන්න ගියොත් සර්විස් පැත්තේ අපිට සෑහෙන ලාභයක් ඉතුරු වෙනවා. මන්ත්ලි සර්විස් කරන්න ඕනේ වෙන්නේ නැහැ. අපි චාර්ජින් ඇවිල්ලා සාමාන්‍යයෙන් මේ සෝලා පැනල් ෆික්ස් කරන්නේ නැතුව ගෙදර කරන්ට් එකෙන් චාර්ජ් කරන්න ගියොත් අපිට 400යි 500 අතර තමයි දවසට චාර්ජින් වලට කොස්ට් එකක් යන්නේ. ඉතින් ඒ කොස්ට් එක අපි වැඩි කරලා බැලුවා මාසෙට වැඩි කරලා බැලුවාම සාමාන්‍යයෙන් 10,18යි 15,18යි අතර තමයි වෙනසක් වෙලා එන්නේ. ඒ වෙනස සාමාන්‍ය නෝමල් කාර් එකක් සර්විස් කරන්න යන කොස්ට් එක තමයි ඒක. ඉතින් මේ කාර් එකක් සර්විස් කරන්න ඕනේ නැති ඉඳලා මේකේ පෙට්‍රල් සයිඩ් එක බලනකොට ගොඩක් සේව් වෙනවා. What if you could drive the future today? What if you could check on your car from your phone and switch on the air conditioning remotely? What if you could drive with zero emissions and you never had to stop for gas again, ever? What if you could top up your car on your lunch break? What if your everyday car was an electric car? කෙනෙක් ඇවිල්ලා සාමාන්‍ය දුවන්න ප්‍රමාණය ඇවිල්ලා දවසට 50 60 40 කිලෝමීටර අතර තමයි දුවන්නේ. ඉතින් එහෙම දුවනකොට අපි ඒකේ බැලුවොත් සාමාන්‍යයෙන් කිලෝමීටර 150ක් දුවන්න තමයි 400ක් යනවා කියලා කැල්කියුලේට් කරලා බැලුවොත් අපිට කිලෝමීටර 50කට බලන්න ගියොත් ඒක ඒකෙන් තුන් ගුණකින් එකක්. ඒ කියන්නේ සාමාන්‍ය 400 තුනට බෙදුවම 100 ගාණක් විතර තමයි වෙන්නේ. 130ක් වගේ තමයි වෙන්නේ රනින් කෝස්ට් එක. සාමාන්‍ය මේ කාර් එකේ තව දෙයක් තියෙනවා මේ රනින් වලදී
ස්ලෝ ඩ්‍රයිව් එකේදී බ්‍රේක් එකේදී කල්ලම් බයිනකොට රීජෙනරේට් වෙනවා මේ කාර් එක. ඉතින් ඒ වගේම අපි මේ මේ කාර් එක Nissan Leaf කියන මොඩල් එක ගත්තොත් සේෆ්ටි පැත්ත 10 airbags ඇවිල්ලා තියෙනවා 2012 මොඩල් වල. 10 airbags stability controlling 4 disc brake traction controlling ඒ වගේ දේවල් ඇවිල්ලා තියෙනවා. पिकअप एक पुलिंग पावर एक गत्तोत सामान्य नॉर्मल कार कट वड़ा पिकअप एक वैडी ये तो अविल मे कार का मैन्युफैक्चर कर लेती है स्टार्टिंग वाला दी अमेरिका वाला अमेरिका वाला मे कार का अरे दें अमेरिका वाके पिटाट कंट्रीज वाला यूरोप कंट्रीज वाला मे कार का अरे प्रसिद्ध वेला याना ये तो अति नो मे कार का अविल मे सामान्य एगोलांगे फॉरिनर्स लागे वेट कटा तेक एगोलांग ये वेट कटा तेक खांडू आदि ने पुलाम दिए टे एगोलांग पुलिंग पावर का दिए लदीनो टू लीटर कार के पुलिंग पावर का मेक दिए ना सामान्य मेक सीसी पावर का गत्ता तो हॉर्स पावर की लगे ना 107 हॉर्स पावर सीसी पावर का कंपेयर कर ले बेलो 1300 टू 400 सीसी पावर का टा मेक इन ने एवं नटन इंस्टेंट पिकअप पे गांडे पुलाम नॉर्मल पेट्रोल कार के गियर्स चेंज वाला इन पिकअप पे कटा वड़ा पिकअप पे का वैडी मुकद मोटर का तीन मोटर वे मुगत के डरेक्ट गे बॉक्स कपल वेला तीन ईजीली शिफ्ट ऐ थिंक एवागे मे का गुड कपिट बर्थन पेद बल्कि मार्केटिंग करंड लेडीस लाट स्पेशली लेडीस लाट ऑफिस कटेट बल्कि लुकू सेवेनवा अनित का अभी दें इसराट चार्जिंग स्टेशन फिक्स करवाट पास दिन तपि चार्जिंग स्टेशन मिशीन गिनाल तीन फास्ट चार्जिंग इंका 25 किलो वाट मिशीन इंका गिनाल तीन दिन लंकावट अभी तवट दवास की इंट्रोड्यूस करना एक इंट्रोड्यूस करवाट पास ओन तेन ओन दुरकट एंड पुलवा दिन तीन मैलेज प्रश्न ओडना एक इसराट ओण दुराक एंड पुलवादेट एकनावा मे कार हरी कंफर्टबल नार्मल कार स्टीयरिंग एम हरी सॉफ्ट सॉफ्ट सिस्टम के अदल तीन वेरी स्मूथ की साध्य थिंग इवा गुड एडवांटेजेस तीन सामान्य अभी Nissan Leaf गेन हेतु एकम हेतु अभी Nissan Leaf 2011 12 मॉडल वाले दी एक गोलंग वर्ल्ड्स नंबर वन इलेक्ट्रिक का एक हटिये सिलेक्ट ला तीन सामान्य टेस्ला एक तीन अमेरिकन मॉडल एक वर्ल्ड्स नंबर वन लक्षरियस इलेक्ट्रिक कार के अटीट सिलेक्ट ला दीन इत आप टेस्ला दिया मे लंका आप मार्केट कर पड़ी गेट तीन आप ग्रीन कार का दूं आप पड़ी गाण तीन इक तम लेसी में क्रम दें आंडवा उदोक तीन ड्यूटी अड़कला एक आप Nissan Leaf गिन इसराट दिन्न पुला दें सामान्य जापनीसला उतार कार यूज करने का इकमेंट इकन दाने अनीत खास वे मुखद एतु अविल मे खास अविल ये अविल अरे प्रसिद्ध आने इधर टारगेट एनवायरमेंट फ्रेंडली वाहन यूज कर उमन तीन तवदे अविल सेविंग पे गुड़ा मेक तीन तम एक Nissan Leaf जापनीज यूज करना आप इसराट बलापुरते अनेक मॉडल गेन अनेक लक्षरियस वेहिकल गेन बलापुरते मुलदी अभी मे वाणी गिनापीला अभी मे वाणी बिकुन लक्षा अतलीस दिखते 2012 की अभी 2013 वाले अभी इंट्रोड्यूस करना अवरुद्धा परन अब गण गण स्टडी तीन काले अभी लक्षा अतलीस दिखट बिकुन स्टार्ट कर इट पास अतलीस हाई वेन संगिया मार्केट के वैडी वेल अतली सायवेन गिया इट पास आपो पोट खास वेटेंट पटांगा जपान वाले गंड पुलावना स्टार्टिंग वाले कार गंड तमार तत्तिबुना गंड पुलावना इट पास मिल सैंड बेस्ट लक्ष तीस हतामार तीस अट रेंज के तपी एक दुना दें आपो ड्यूटी का अडवेला तीन लक्ष मंगन विधि लक्ष पाकिंग भीतर विनाशा तीन ड्यूटी का एक अभी ये प्रमाण अड़कर कस्टमर्स अट दिंडत में अभी अरेंज कर तीन दिन 2012 मॉडल दिंडपुला मार गा सामान्य इसराट अभी 2013 गेन की दें 2014-13 की लकीन लंग लंग वैडी एक एक सामान्य अभी मार्केट कर प्लान कर 38-39 रेंज की दिंड प्लान कर सामान्य अभी इस मार्केट कर प्लान करे 43 वगे
එතකොට දැන් අර ඩියුටි එක අඩු වෙච්ච ඉඳලා ගවර්න්මන්ට් එක අපි හොඳටම සපෝට් කරා ගවර්න්මන්ට් එකෙන් ඒකින්ද අපි මේ ඩියුටි එකත් අඩු කරලා ඒ ප්‍රයිස් එක කස්ටමර්ස්ලාට 38 39 රේන්ජ් එකේ දෙන්න තමයි ප්ලෑන් කරගෙන ඉන්නේ ගොඩක් අය කැමති දැන් සාමාන්‍ය shopping කරාට පස්සේ points හම් වෙනා purchase කරපුවාම හැබැයි ඒ points හම් වෙලා ගොඩක් කාලයක් බලන් ඉන්නවා තමන්ගේ points වලින් ගන්න ඕන ප්‍රයෝජනේ ගන්න බැරි නැත්නම් ඒක expire වෙනවා මේ කාරණේට solution එකක් හැටියට අපේ හර්ෂයතුරු team එක හදලා තිනවා software එකක් ඒ කියන්නේ online software එකක් හදලා තිනවා මොකක්ද කරන්න පුළුවන් කියලා දැනගන්න තමයි අපි මේ යන්නේ අපි ඉන්නේ මේ ICTA stall එකේ ඔබ කිව්ව වගේ සුළුහා මධ්‍ය පරිමාණ තාක්ෂණික කර්මාන්ත වේදීන්ගේ ස්ටෝල් එකේ තමයි අපි මේ ඉන්නේ. හර්ෂිය අපිට දැනගන්න පුළුවන්ද මොකක්ද මේ සිද්ධ වෙන්නේ? මොකක්ද මේ පොයින්ට්ස් ක්‍රමවේදය සහ මේ ලීඩර් බෝඩ් එකක් තියෙනවා, නිවුස් ෆීඩ්ස් තියෙනවා. මොනවද මේ software එකෙන් සිද්ධ වෙන්නේ? මේක ඔන්ලයින්ද කොහොමද ලොග් වෙන්න පුළුවන්? මේ ආදී කාරණා ගැන දැනගන්න පුළුවන්ද? ඔව් මේක අපි මුලින් සාමාන්‍ය බිස්නස් එකකට තමයි මේක හැදුවේ. බිස්නස් එකක් අපිත් එක්ක රෙජිස්ටර් වුණාට පස්සේ අපි ඒගොල්ලන්ට සබ් URL එකක් විදිහට මේ ඩෑෂ්බෝඩ් එක දෙනවා. මේ ඩෑෂ්බෝඩ් එකේ තියෙනවා එක එක ඇක්ටිවිටීස් මේවා ඔක්කොම සෝෂල් ඇක්ටිවිටීස් තියෙන්නේ. ඒ කියන්නේ කවුරු හරි ඒගොල්ලන්ගේ ෆෑන් කෙනෙක් හරි කස්ටමර් කෙනෙක් හරි සෝෂල් ඇඩ්වොකේට් කෙනෙක් හරි මේ තියෙන ඒගොල්ලන්ගේ සාමාන්‍යයෙන් Facebook ෆෑන් පේජස් වල ලයික් කරනවා, යාළුවන්ට රිෆර් කරන්න කියනවා, ඒගොල්ලන්ගේ බිස්නස් වල පෝස්ට් ෂෙයා කරනවා. ඒ කරන දේවල් තමයි මේ එක එක ටාස්ක් විදිහට දාලා තියෙන්නේ. මේ කණිත එක සෝෂල් මීඩියා ගොඩක් ඇකියුමුලේට් කරලා තියෙන Facebook, Twitter, Foursquare, Instagram හැම දෙයක්ම. එතකොට මේක ලොකුම ඇඩ්වාන්ටේජ් එක තමයි බිස්නස් එකකට ඒගොල්ලන්ගේ තියෙන බිස්නස් එකේ බ්‍රෑන්ඩ් අවේනස් හදන්න පුළුවන්. අනිත් එක තමයි මේ ඇක්ටිවිටීස් කරනකොට ඒ කරන ෆෑන්ස්ලට පොයින්ට්ස් එකතු කරගන්න පුළුවන්. මේ මම දැක්ක මේ රිවෝඩ්ස් එහෙම තියෙනවා. මම පොඩ්ඩක් ඒ පැත්තට යන්නද? මේ මොනවද? දැන් මේ ටාස්ක් එක කම්ප්ලීට් කරාට පස්සේ ඒගොල්ලන්ට එකතු වෙන පොයින්ට්ස් වලින් loyalty system එකක් online social loyalty system එකක් එතකොට එකතු කරපු points වලට මේ free මේ points redeem කරන්න පුළුවන් මේ rewards වලට ඒක business එකකින්ම තමන්ගේ business එකේ type එක විදිහට ඒගොල්ලන්ට brand awareness හදන්න ඕන විදිහට loyalty හදන්න ඕන විදිහට තනිකරම ඒගොල්ලන්ට ඕන විදිහට මේක customize කරලා හදන්න පුළුවන් දැන් අපි මේක ගිහිල්ලා සර්ච් කරනවා නම් සයිට් එකක් හැටියට හරි ඩෑෂ්බෝඩ් එකක් හැටියට හරි නැත්නම් එහෙනම් ලොගින් එකක් හැටියට හරි මොකක්ද අපි ටයිප් කරන්න ඕනේ පැහැදිලිවම කිව්වොත් සයිට් එකේ නම www.topnotch.club මේකට ගිහිල්ලා අපිට රික්වෙස්ට් එකක් දාන්න පුළුවන් ඩෙමෝ රික්වෙස්ට් එකක් එතකොට අපි ඒගොල්ලන්ට කන්ටැක්ට් කරනවා ඒ විදිහට අපිත් එක්ක අපිට ජොයින් වෙන්න පුළුවන් Topnotch එකත් එක්ක කොළඹට තමයි කාර්යාලය තියෙන්නේ ඔව් කොළඹ address හරි ඉතින් ඔබට පුළුවන් www.topnotch.club කියන ලොගින් එකට ගිහිල්ලා ඊට පස්සේ මේ සිද්ධ වෙන්නේ මොකද්ද මේ පොයින්ට්ස් ක්‍රමවේදය කියලා තවදුරටත් තොරතුරු දැන කියා ගන්න. අපි මේ මොහොතේ ඉන්නේ ICTA 2014 ඉන්ෆෝටෙල් ප්‍රදර්ශනයේ එක් ස්ටෝල් එක. අපි සූදානම් තවත් ස්ටෝල් වලට යන්න. විවිධාකාර ස්ටෝල් මේ ස්ථානයේ තියෙන නිසා වෙන්න අපි සූදානම් තවත් ස්ටෝල් වලට යන්න. සාමාන්‍යයෙන් මොබයිල් ෆෝන් එකක තියෙන ඉමේජ් එකක් එහෙම නැත්නම් ඔබේ මේල් එකේ තියෙන ඩොකියුමන්ට් එකක් මේ වගේ දෙයක් print out එකක් ගන්න ගියම ටිකක් කරදර වෙනවා print එකක් ගන්න ගියම කරදර වෙනවා ඒ කරදරේ අඩු කරලා ඔබේ ෆෝන් එකෙන් Wi-Fi තියෙනවා නම් අනිවාර්යයෙන්ම මෙන්න මේ වගේ මැෂින් එකකින් ඔබට print එකක් ගන්න අවස්ථාව තියෙනවා මේ A3 මැෂින් එකක් හැබැයි මම දන්නේ ඒ නම තමයි අපි ෂෙරිෆ් ගෙන් දැනගමු මේකේ විස්තර මොනවද කියලා ෂෙරිෆ් අපිට කියන්නකෝ බ්‍රදර් දිලන් අපි ඔෆිස් නෙට්වර්ක් ආයතනයේ තමයි බද ලංකාවට ගෙන්වලා බෙදා හරින්නේ. අවුරුදු 16ක් මුල්ලි අපේ කම්පැනි අපි මේ සම්බන්ධ බද ආයතනයත් එක්ක සම්බන්ධ වැඩ කරනවා. ඉතින් මේ තමයි අපේ ඊට ඉන්ට්‍රොඩියුස් කරලා දෙන අලුත්ම මොඩල් එක බද A3 වර්ගයේ ඉන්ජෙට් printer එකක්. මේ printer එකක් වශයෙන් නෙවෙයි මේක කොපියර් එකක් හැටියට පාවිච්චි කරන්නත් පුළුවන්, ස්කෑනර් එකක් හැටියට පාවිච්චි කරන්නත් පුළුවන්. ඊට අමතරව ෆැක්ස් එකකුත් තියෙනවා. සුවිශේෂී ලක්ෂණ වෙන්නේ මේක ටච් පැනල් එකක් තියෙනවා. टच पैनल बटन उबिंड बटन रिप्लेस करें अवस्थावे कुछ टच के ओणम अंदर अवस्थाव टच के एलियट तीन ओणम कुदे मे पाच की मे हकी आवतीन वाइस बेदी तौर ईट मतलब अभी पता मे A3 मशीन याद अद मार्केटे गाँव A3 मशीन या सामान्य इंजेट तीन अड़
ඒකත් මේ මේ පාසුකම් සම්බන්ධ සමග මේක ADF එකක් තියෙනවා A3 size එකකින් අපිට පාසුකම් කොළ පිටු 35ක් එකකට අපිට insert කරන්න පුළුවන් ඊට අමතරව මේක තියෙන A3 size එකේම flat bed එකක් මේක ఫోటోకాపీ ගන්න සහ fax යවන්න පුළුවන් ඊට අමතරව scan කරන්න පුළුවන් A3 size එකකින් මීට මේක වැදගත්ම කාර්යය වන්නේ මේකේ මේ Wi-Fi machine එකක් LAN port එකකුත් තියෙනවා RJ45 connectivity එකක් තියෙනවා fax console එකකුත් තියෙනවා fax out එකකුත් තියෙනවා स्मार्टफोन यूज करना टैब्स यूज करना तीन विशाल प्रश्न स्मार्टफोन टैबलेट कहमद मैं प्रिंट आउट इमेजेस इमेजेस प्रिंट आउट करने कहमद टैबलेट मेल्स वाला प्रिंट आउट टैग करने कहमद हेमद विसंधन मशीन मेक हेमदेट एंड्रॉइड वेन्न पुलवांग एप्पल वेन्न पुलवांग विंडोज वेन्न पुलवांग ओनम ऑपरेटिंग सिस्टम मेकि सपोर्ट करना एक अवस्था वक्त अमतर मेके क्लाउड गूगल क्लाउड एप्पल क्लाउड एवे ड्रॉप बॉक्स हम एक अभी स्टोर कर लेती है क्लाउड के अपने इमेजेस हरी डॉक्यूमेंट्स हरी क्लाउडिंग ऑनलाइन मेक थ्रू आप प्रिंट आउट करना पुलवाम मेके तीन सर्वे का इंटरनेट सर्वे का तीन ए आ प्रिंट तीन आई प्रिंट तीन ए आई प्रिंट का अभी आई प्रिंट की ताक्षण भावता कल ओन स्मार्ट डिवाइस मेकट ड्राइवर्स सॉफ्टवेयर का इंस्टॉल नौकर अब वाईफाई कनेक्टिविटी थ्रू ओनम तन के ओनम आईफोन मेकिंग ओनम एंड्रॉइड फोन मेकिंग टैब मेकिंग अब मेकिंग प्रिंट आउट करना स्कैन करना पुलवाम ओनम डॉक्यूमेंट आप फोन टैब स्कैन करना पुलवाम यह सामान प्रिंट आउट करना पुलवाम अब लोके कोहे हिटिया कोतन हिटिया මේ මැෂින් එකෙන් පුළුවන් ඔබතුමා අවශ්‍යතාවයන් කාර්යභාරයන් ඉටු කර ගන්න. අන්න එහෙම ෆැසිලිටි එකක් තමයි මේ මැෂින් එකෙන් දීලා තියෙන්නේ. ඉන්ෆෝටෙල් වලට ආව නම් ඔබට මේ ස්ටෝල් එකේදී අනිවාර්යයෙන්ම ඒක දැනගැනීමට දැක ගැනීමට අවස්ථාව තිබෙන්නට ඇති. අපි සූදානම් තවත් මේ වගේම ටෙක්නොලොජි ගැන කතා කරන්න. තව ස්ටෝල් එකකට යන්න තියෙනවා. අපි යන් ඒ පැත්තට. ඕනම ඔෆිස් එක සාමාන්‍යයෙන් ડોකියුමන්ට්ස් එහෙම නැත්නම් අපි හිතමු පර්සනල් ෆයිල් එක කියලා. මේ පර්සනල් ෆයිල් එකේ තියෙන්නේ කොල පිටින් තමයි තොරතුරු ටික ගබඩා කරලා තියෙන්නේ. ඉතින් අපි කොලයක් කොලයක් ගන්න අරන් CV එක, කැරක්ටර් සර්ටිෆිකේට්ස් එහෙම නැත්නම් වෙන මොකක් හරි සර්ටිෆිකේට් එකක් ওই දේවල් අපි එකින් එකට බලන්න ඕනේ. හැබැයි මේ ටික ඔක්කොම ඩේටා හැටියට කම්පියුටර් එකක් ඇතුළට දාගන්නේ කොහොමද? ඒ දේවල් කරගන්න අපිට හොඳ තැනක් හම්බුණා. ඒ තමයි අගේ හෝල්ඩින්ග්ස්. අපිට කිනවා චන්න ගුණවර්ධන මහත්මයා අපි ඔහුගෙන් අහමු මොකක්ද මේ software එකෙන් වෙන්නේ මොකක්ද මේකේ සිද්ධ වෙන්නේ කාර්යභාර මොකක්ද කියලා දැනගන්න තමයි සූදානම් වෙන්නේ චන්න ගුණවර්ධන මහත්මයා මොකක්ද ඇත්තටම මේ සිද්ධ වෙන්නේ අපි පාවිච්චි කරනවා AB කියලා software එකක් ඒක ඇත්තටම මෘදුකාංග වශයෙන් ගත්තොත් එහෙම ඔය OCR ඒ කියන්නේ මුද්‍රණය කරපු අකුරු data වලට පරිවර්තනය කරන්න ICR ඒ කියන්නේ අතින් ලියපු අකුරු data වලට පරිවර්තනය කරන්න තියෙන හොඳම software එක හැටියට ගණන් ගන්න පුළුවන් ඒ software එක හරහා පුළුවන් ඕනෙම ප්‍රතිබිම්බයක් තියෙනවා නම් scan කරපු image එකක් තියෙනවා නම් ඕනෙම කඩදාසි කොලයක ඒකේ අවශ්‍ය තැන්වල අවශ්‍ය දත්ත ටික අරගෙන ඒක අපිට search කරන්න index කරන්න පුළුවන් විදිහට capture කරගන්න එතකොට ඔයා කිව්වා වගේ හරියටම හරි දැන් ඔෆිස් එකක තියෙනවා නම් CV සාපුවා එතනින් එහාට කියමු ඔෆිස් එකකට ඉන්වොයිසර්ස් හම්බ වෙනවා ඒ ඉන්වොයිසර්ස් ටික ඔක්කොම ඩේටා එන්ටර් කරනවට වඩා ඒගොල්ලන්ග මොකක් හරි ERP සිස්ටම් එකකට ඔටෝමැටිකලි ඒ දත්ත ටික කැප්චර් කරලා සිස්ටම් එකකට දාන්න පුළුවන් එතකොට එතන අර ඉමේජ් එකේ පැහැදිලි නැති අකුරු ටික විතරක් කැප්චර් කරන්න කවුරු හරි ඔපරේටර් කෙනෙක් ඉන්නෝනේ 95%ක් වගේ අකුරු ඔටෝමැටිකලි මෘදුකාංගයෙන් තේරුම් අරගෙන ඩේටා බාට පරිවර්තනය කරනවා බැරි වෙච්ච 105%ක් විතර තමයි කරන් තියෙන්නේ එතකොට සාමාන්‍යයෙන් මිනිස්සෙක්ට පැය 8ක් 9ක් යන වෙලාවෙ සෑහෙන්න වෙලාවක් ඉතුරු වෙනවා මොකද එයාට කරන්න තියෙන්නේ සිස්ටම් එකකට බැරි දේ කරන්න ටික විතරයි ඒකෙන් සෑහෙන්න මිනිස්සෙක්ගේ වෙලාවක් ඉතුරු වෙනවා කම්පැනි එකකට උනත් වෙනදට වඩා ගොඩාක් ડોකියුමන්ට්ස් ඉක්මනට කරන්න පුළුවන් ඒ කියන්නේ ડોකියුමන්ට් එකක් ආව නම් ඒක පේමන්ට් එකක් කරන්න එහෙම පැය ගාණක් බලන් ඉන්න ඕනේ කැප්චර් එක කරා එහෙම සිස්ටම් එකකට දැම්ම පේමන්ට් එක කරන්න වගේ පුළුවන් වෙනවා සාමාන්‍යයෙන් ඔෆිස් එකකට තමන්ගේ මේසුඩු ෆයිල් එකක් ආපුවම වෙන මොකුත් නෙමෙයි කරන්න තියෙන්නේ මෙන්න මේ ක්‍රමයේ පාවිච්චි කරන විතරයි අපි තව චුට්ටකින් පෙන්වන්නම් කොහොමද මේකේ ප්‍රොසෙස් එක කියලා ඔබේ ෆයිල් ගොඩ ගහ ගන්න ඕනේ ඔබේ කාර්යාලයේ කරන්න තියෙන්නේ අගේ හෝල්ඩින්ග්ස් වලට පැමිණිලා මේ කරුණු කාරණා පිළිබඳව දැනගැනීම පොණ අපිට දැනගන්න පුළුවන්ද කොහෙද ඔබේ ප්‍රධාන කාර්යාලය මම නැත්නම් බ්‍රාන්චස් කොහෙද තියෙන්නේ අපිට කොහෙන්ද මේ තොරතුරු ගන්න පුළුවන් අපි සුබද්‍රා රාම්පාරේ අපි ඔෆිස් එක තියෙන්නේ අපේ වෙබ්සයිට් එක හරහා ඊමේල් හරහා දෙන්න පුළුවන් www.agea.lk වෙබ්සයිට් එකට අවිලා ඉන්කුවරි එකක් දෙන්න පුළුවන්
ඒ වෙබ්සයිට් එකේම කන්ටැක්ට් ඩීටේල්ස් තියෙනවා මගේ ඩීටේල්ස් උත් තියෙනවා අපේ ආයතනයේ මැනේජින් ඩිරෙක්ටර් වෙන්නේ ප්‍රසාද් හෙට්ටිආරච්චි එයාගේ කන්ටැක්ට් ඩීටේල්ස් උත් දාලා තියෙනවා අපිට සෑහෙන්න මේ ස්ටාෆ් එකක් ඉන්නවා මේ අබී සොලියුෂන් එකේ සර්ටිෆයි වෙච්ච කට්ටිය එතකොට අපිට පුළුවන් ඕගලන්ගේ ආයතනයට අවශ්‍යතාවයට අනුව සරිලන සොලියුෂන් එකක් ඩිසයින් කරලා දෙන්න हरी सोल्यूशन तौरगन ओबे अगे होल्डिंग अमतक करमेंट फैल पूर्व इन वर्ष है